අප මහා බෝසතාණන් වහන්සේ පාරමී දම් පුරන සමයේ ජම්බුද්වීපයේ සොඳුරු වනලැහැබක ස්වර්ණ මයුර රාජයෙකුව උපත ලැබූහ. ඒ බෝසත් මොනර රාජයා මෙම උතුම් මෝර පිරිත සිහි කිරීම නිසා වසර 700ක් කිසිදු පීඩාවක් නැතිව ඉතා ආරක්ෂා රැකවරණ සහිතව කාලය ගෙවීමේ වාසනාව ලැබීය. බුදු, පසේ බුදු, අරහත් උතුමන් උදෙසා වන්දනා කරන අනුත්තර විමුක්තියට නමස්කාර කරන මේ උත්තම ගාථා රත්නයන් සිහිපත් කරන සජ්ජායනය කරන ශ්‍රාවකයෙකු හට තම ජීවිතයට පැමිණ තිබෙන බිය සැක දුරු කරගෙන පැමිණීමට තිබෙන උවදුරු නවතාගෙන සියලු අයුරින් ජීවිතය සාර්ථක කර ගැනීමේ වාසනාව උදාවනු ඇත. ඔබටත් ඔබගේ පවුලේ සියලු දෙනාටත් මේ උතුම් මෝර පිරිතේ ආනුභාව බලයෙන් සියලු යහපත උදා වේවා..